සමනල්ලු කියන්නේ හරිම ලස්සන අහිංසක සත්ව කොට්ඨාසයක්. අපි හැමෝම කැමතියි නේද සමනලයන්ට? ලස්සන පාට පාට සමනලයන්ට. ඒ වගේම තමයි අපි බොහෝ දෙනෙක් නොදන්නවා වුණාට මේ සමනලයන් කියන්නේ අපේ පරිසරයට අත්‍යවශ්‍යම සාධකයක්. එයාලා පරාගණයට උපකාරී වෙනවා වගේම එයාලා වෙසෙන පරිසරය සහ එයාලගේ ගහනයේ පැවැත්ම මත ඒ පරිසරයේ ගුණාත්මක භාවය ගැන අදහසක් අපිට ලබා ගන්න පුළුවන්. ඉතින් මේ පින්තූරෙත් ඉන්නේ මේ ශ්‍රී ලංකාවේ අපිට දක්නට ලැබෙන සමනල විශේෂ වලින් එක් විශේෂයක් වෙන ග්ලාසි ටයිගර් බටර්ෆ්ලයි. එහෙම නැත්නම් පளிඟු ගෝමරා කියන සමනලයා. ඉතින් මෙයාගේ දාරක ශාකය වෙන්නේ කිරි අගුණ. ඉතින් මේ සමනලයින් රැකගන්න අපිට කරන්න පුළුවන් දේ එයාලගේ ජීවන චක්‍රය පවත්ව ගන්න උපකාරී වෙන බිත්තර දාන ශාක කපන්නේ නැතුව ඉන්න එක. ඒ වගේම තමයි පරිසරයට ගිනි තියන්නේ නැතුව ඉන්න එක. ඒ වගේම තමයි අනවශ්‍ය විදිහට එයාලගේ බිත්තර එකතු කරන්නේ නැතුව ඉන්න එක. ඉතින් පුළුවන් තරම් ගෙවතු වල එයාලගේ දාරක ශාක පෝෂණ ශාක වගා කරන්න වග බලා ගන්න. අපිට මෙයාලගේ ලස්සන තව කාලයක් බලන්න නම් එයාලා වෙනුවෙන් දේවල් කරන්න පුළුවනුත් අපිටම තමයි.